ආයුර්වේදයේ අපි හිතනවා හැම වෙලාවම එන අපහසු තත්ත්වයක් තියෙනවා, මේක කසාය සම්බන්ධ තියෙනවා ප්‍රශ්න ගොඩක් මිනිස්සුන්ගේ මේ කාලෙත් එක්ක හරි අමාරු යොමු වෙන. මේ ආයතනයෙන් ඒ හැම එකක්ම පහසුවෙන් කරන ක්‍රමයට බේත් වර්ග අපිට ඒ ඔක්කොම පැකට් කරලා අපිට ගාන ක්‍රම ඔක්කොම හොඳට කියලා දීලා ඉතින් ගොඩක් හොඳයි. මගේ නම නිමල් ෆර්නැන්ඩෝ. මං ආවේ ජායල ඉඳලා. මට තිබුණ රෝගී තත්ත්වයක් අවුරුදු 15ක වගේ ඉඳලා මේ කොන්ද හා කකුල ආශ්‍රිතව වේදනාවයි වැඩක් කරගන්න අපහසුයි, හැකියාව කරගන්න අපහසුයි. එතකොට මම දැක්කා සිලෝන් හොස්පිටල් කියන ආයතනය ගැන වාර 4ක් විතර ඇවිල්ලා තියෙනවා. මට 50%කටත් එහා හොඳයි. ආයුර්වේදයේ අපි හිතනවා හැම වෙලාවම එන අපහසු තත්ත්වයක් තියෙනවා, මේක කසාය සම්බන්ධ තියෙනවා ප්‍රශ්න ගොඩක් මිනිස්සුන්ගේ මේ කාලෙත් එක්ක හරි අමාරු යොමු වෙන. සිලෝන් හොස්පිටල් එකට එන්න ඒ හැම එකක්ම පහසුවෙන් කරන ක්‍රමයට බේත් වර්ග අපිට ඒ ඔක්කොම පැකට් කරලා අපිට ගාන ක්‍රම ඔක්කොම හොඳට කියලා දීලා මේ ආයතනයෙන් අපි ගෙදර ගියත් ලෙඩා ගැන ඇත්තටම අහනවා, අපිට එන දිනේ පවා පොඩ වේළසනේ මතක් කරනවා, අපිට අපහසුයක් නෑ. ඉතින් ඒ අතින් ගොඩක් හොඳයි. ඇත්තටම ලෙඩෙක් වුණාම එතනට එන්නේ අපහසු වෙන්නේ. නමුත් මේ ස්ටාෆ් එක ගොඩාක් කාරුණිකයි. ඒ ගැන මං ගොඩක් අගය කරනවා. ඉතින් මං කියන්නේ මෙන්න මේකයි. අපි ඇයි දුක් විඳින්නේ ලෙඩකින්? ඒකට අපේ ආයතනයක් තියෙනවා නම් ඉතින් මං කියන්නේ ඕගොල්ලොත් ඇවිල්ලා මේ ආයතනයෙන් මේ පහසුකම ලබා ගන්න, නිරෝගී සුවය ලබා ගන්න.